සුබ දවසක් පිළිගන්න යාළුවෝද අද මම ඔයාලට ගොඩක් වැදගත් දෙයක් කියලා හිතන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඇත්තටම ගොඩක් වැදගත් ඇප් එකක් තමයි මේක. ඔයාලගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ මැසේජ් එකක් ආවොත් එහෙම මෙන්න මේ විදිහට ඔයාලට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඒතර මේකේ තියෙන ඔයාලගේ ඩේටාස් ටික මකන්න කියලා තමයි මේකෙන් කියන්නේ. අපිට පුළුවන් මේකේ සාමාන්‍ය හිඩන් වෙලා තියෙන ෆයිල්ස් ටික මකා ගන්න පුළුවන් ඇප් එකක් ගේන්න. සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය normally පෙන්නන්නේ ඒවා මකන්න. ඇත්තට මේ ඇප් එකෙන් පුළුවන් අපිට මේ වගේ අනවශ්‍ය ෆයිල්ස්, ඩුප්ලිකේට් ෆයිල්ස්, thumbnail ෆයිල් මකලා දාන්න පුළුවන් ඇප් එකක්. ඇත්තට මේක 95% විතර ඔයාගේ ෆෝන් එකේ මෙමරි ඔෆ් කරලා දෙනවා. හොඳයි අපි බලමු වීඩියෝ එක කොහොමද මේකෙන් අපි වැඩේ කරගන්නේ කියලා. දැන් ඉතින් වීඩියෝ එකත් එක්ක දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා CC Cleaner කියලා ටයිප් කරන්න. මේකේ ඔයාලට මම Pro version එකක් දීලා තියෙනවා මේ description box එකේ යටින්. සමහර විට ඒ Pro version එක ඉස්සෙල්ලා download කරගන්න. ඒක වැඩ කරේ නැත්නම් විතරක් මේ trial version එක ගන්න. මේ සමහර ෆෝන් වලට Pro version එක වැඩ කරන්නේ නැහැ. ඒක mod APK එකක් හින්දා ඔයා ඉස්සෙල්ලාම මේ මම දීලා තියෙන mod APK එක download කරලා බලන්න. බැරි වුණොත් විතරක් මේ Play Store එකෙන් මේ trial version එක ගන්න. සමහර ෆෝන් වලට mod APK එක වැඩ කරන්නේ නැති හින්දා මේක දීලා තියෙන්නේ මම. ඔයා Play Store එකේ බලන්න මේ mod APK එක වැඩ කරන්නේ නැත්නම් මෙන්න මෙතනින් ගිහින් මේක download කරන්න. මේකෙත් ඒකම තමයි තියෙන්නේ. ගොඩක් සමහර දේවල් පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ඒ වුණාට හොඳයි මේ app එක. මේකේ මේ rate එක තියෙන බලන්න 4.6ක් තියෙනවා. මේ commit එහෙම කියවලා බලන්න commit ඇත්තටම හොඳයි. මේ අවුරුදු දෙකක් තිස්සේ පාවිච්චි කරනවා කියලා ලියලා තියෙනවා. හොඳයි බලන්න download කරගන්න. ඊට පස්සේ මම ඔයාලට කියන්නම් කොහොමද. හොඳයි ඔයා download කරගත්තු app එක මෙන්න මේ විදිහට තමයි icon එක තියෙන CC Cleaner කියලා විදිහට තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයා මුලින්ම බලන්න ඔයාගේ මම දැන් ඔයාලට පෙන්නන්නම් ෆෝන් එකේ තියෙන info මගේ ෆෝන් එකේ තියෙන system info ටිකක් ඔයාලට. එතන මේ තියෙන ෆෝන් එකේ use වෙලා තියෙන RAM එක මගේ 4GB තියෙන RAM එක 4.2.3 GB use වෙලා තියෙන. ඊට පස්සේ available තියෙනවා 1.43. එතකොට මගේ internal storage එක මේ විදිහට තියෙනවා. use වෙලා තියෙන 18 GB. available තියෙන 6.6.3. එතකොට SD card එකේ තියෙන 5.0.8ක් GB තියෙනවා. available තියෙනවා 2.3.8ක්. එතකොට battery level එකක් තියෙනවා අපිට. battery level එක දාන්න. ඊට පස්සේ බලන්න දැන් ඔය අඩු වෙලා තියෙන එක මම ඔයාලට කියන්න මෙන්න මේ විදිහට මෙතනක් තියෙන උඩම දාලා 6.6.5ක් free වෙලා තියෙනවා. free තියෙනවා. එතකොට අපිට දැන් ඔයක වැඩි කරගන්න ඕනේ අවශ්‍ය මෙන්න මේ විදිහට තමයි කරගන්න ඕනේ ඒවා. මොන අපිට මේ running apps දැන් මේකට running apps බලා ගන්නත් පුළුවන්. අපි දැන් හොඳයි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම ඔයා ඔය බටන් එකේ analyze කියන එක ඉබුවට පස්සේ ඔන්න ඔය විදිහට storage එක analyze වෙනවා. analyzing වුණාට පස්සේ 100% analyzing වුණාට පස්සේ ඔන්න ඔය විදිහට තමයි අපි hidden char තියෙන බලන්න. මේ hidden char 2.8.6ක් GB clean කරන්න පුළුවන් අපේ. අපි අර විදිහට මේකට එන්නේ නැහනේ. ඒකට ඔයා බලන්න දැන් මේ බලන්න Facebook එකේ app වල තියෙන hidden char. Facebook එකේ 173ක් තියෙන MB. gallery එකේ තියෙන 113ක්. ওই char file හැදිච්ච ඒවා. Messenger එකේ 84ක් තියෙනවා. එතකොට බලන්න තව visible chars කියලා අපි YouTube අනම්මනම් ගියාම ඒ වගේ රැඳෙනවා. char files සාමාන්‍යයෙන් අපි මොනවා හරි play වෙන්න අවශ්‍ය දේවල් ඒගොල්ලෝ ෆෝන් එකෙන්ම හදාගෙන ඒවා හැම ඉතුරු කරනවා. ඔය තමයි මේ දින. තමයි මේ APKs තියෙනවා අපි ඔය app මොනවා හරි download කරගන්නකොට automatically අපේ ෆෝන් එකට download වෙන app තියෙනවා. එක එතකොට මේ thumbnail කියලා තියෙනවා. ඒ වගේ thumbnail වල තියෙනවා මේ GB 1.8.5ක් තියෙනවා. එතකොට ඔය සාමාන්‍ය delete කරාට ඔය විදිහට මැකෙන්නේ නැහැ. එතනින් එකත් මකා ගන්න පුළුවන්. ඒකත් අපි සාමාන්‍ය වීඩියෝ එකක් play කරද්දී ෆොටෝ එකක් ගහදී හැම ෆෝන් එකට සේව් වෙද්දී විදිහට thumbnail file ඒගොල්ලෝ හදා ගන්නවා. ඒ හදා ගන්න file ඒගොල්ලෝ ඔටෝ මැකෙන්නේ නැහැ. අපි ෆොටෝ එක වීඩියෝ එක මැකුවත් ඒවා මැකෙන්නේ නැහැ. හැම තියෙනවා ෆෝන් එක රැඳිලා. ඒ වගේ ඒවා මේකෙන් මකා ගන්න පුළුවන්. අතන මේ app එක 100%ක් හොඳ app එකක්. Pro version එක වාට දීලා තියෙන එක download කරගන්න. ඒකේ තමයි මේ ගොඩක් features තියෙන්නේ වාට. මෙන්න මේ විදිහට. තව තියෙනවා අපි පාවිච්චි කරන app වල රැඳෙන ගොඩක් files තියෙනවා. ඒවා මකා ගන්න පුළුවන් අපිට. නොදන්න file සමහර වෙලාවට තියෙනවා අපි මොකක් හරි app එකක් install කරලා ඒකේදී මේක delete කරලා දැම්මම ඒකෙන් හැදෙන system data SD data එහෙම තියෙන
ෆෝල්ඩර් තියෙනවා. ෆෝල්ඩර් මැකිලා යන්නේ නැහැ. මේකෙන් පුළුවන් ඒ ෆෝල්ඩර් උත් මකලා දාන්න. දැන් බලන්න මේ අපි දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් වල අපි ඉන්ටර්නෙට් එහෙම යනකොට අපේ පොඩි ප්‍රමාණයක් රැඳෙනවා. එන්න ඒවත් මේකේ මකලා දාන්න පුළුවන්. ඔන්න බලන්න. තව ඩවුන්ලෝඩ් එකේ තියෙනවා ඒ වගේ දේවල් ඔක්කොම පෙන්නනවා මේකේ. ඔය උඩම ටික මකා ගත්තා නම් ඒවා පාවිච්චි කරන ඇප් වල මකන්න යන්න එපා. එතකොට ඔයා පාවිච්චි කරපු ඇප් වල දේවත් මැකිලා යයි. එහෙනම් ඔයා උඩ ඒගොල්ලෝ දීලා තියෙන එක එතකොට අපි ක්ලීන් කරන එක එවුවට පස්සේ මෙන්න විදිහට enable කරන්න කියලා එකක් එනවා. සමහරවිට හැම ෆෝන් එකේම නිතරම එන එකක් නෑ. ඔයා ඉස්සෙල්ලා මේක enable කරගන්න. accessibility වල ඒක ඔටෝම ගන්නවා accessibility වලට. accessibility වලට ගිහලා මේ CC cleaner කියන එක ඕකේ කරගන්න. ටික් එකක් දාගන්න. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ ආයෙ ඇවිදින් එකට ක්ලීන් කරගන්න ඔය විදිහට. ක්ලීන් කරගත්තට පස්සේ ඔය විදිහට චුට්ටි වෙලාවක් යනවා ක්ලීන් වෙන්න. ඔය විදිහට චුට්ටි වෙලාවක් යනවා ක්ලීන් වෙන්න. එතන මේකේ ඔයා මන් දීලා තියෙන link එකේ mod APK එක දාගත්තා නම් ගොඩක් හොඳයි. මොකද ඒකේ මේ වගේ ගොඩක් වැඩ තියෙනවා. අර trial version එකේ ගොඩක් අඩුයි. නමුත් ඒකත් හොඳයි. ඒ වගේ ඒක වැඩ කරේ නැත්නම් Play Store එකෙන් ඔයා download කරගන්න මේ trial version එක. ඊට පස්සේ ඔන්න ඔය විදිහට clean වුණාට පස්සේ ඔන්න ඔය විදිහට clean වෙනවා. files ටික ඔය විදිහට මැකිලා එන්න බලන්න 2.82ක් අපේ ෆෝන් එකට free ආවා නිකන්. අපි නොදැනුවත්ම එකතු වෙන files මේ විදිහට මැකිලා යනවා ඒකේ. අපි නිකන් normal files මැකුවට මේවා මැකෙන්නේ නැහැ. මේ app එකෙන් තමයි ගොඩක් computers වල PC වලටත් ගොඩක් පාවිච්චි කරන මේ app එක ඇත්තටම හොඳයි. ඔන්න බලන්න දැන් මගේ තිබ්බ 6.0 ගානක් තිබ්බ දැන් 7.45ක් free වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම මේ හොඳයි ඔයාගේ app එක ඔයාලට ගොඩක් මොනවා හරි ඉන්ස්ටෝල් කරගන්න එහෙම බැරි වුණාම ඔයා files මකනවා ඔයාගේ ගොඩක් datas මකනවා. ඒවා මකවට තේරුමක් නැහැ. අර තියෙන char files tamil file ඒවා මකන්න ඕනේ. ඒවා මකන app එකක් තමයි මම මේ ඔයාලට ගෙනාවා. දාගෙන බලන්න ඇත්තටම ගොඩක් හොඳයි මේ app එක. ඔයාලට පුළුවන් මේක auto clean වෙන්න දාගන්න. ගොඩක් වෙලා තියෙන automatic clean වෙන්න මෙහෙම දාගන්න පුළුවන්. scan කරන්න පුළුවන් පැය 24 ඉන්නම් පැය 48 ඉන්නම් පැය 72 ඉන්නම් එහෙම පුළුවන් ඔයාලට හදාගන්න. ඔයා මෙන්න මේ විදිහට app ටික ඔය විදිහට ටික් දාගත්තට පස්සේ හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ RAM එකත් clean කරන්න. මේ බලන්න මේ RAM එක use වෙන app තියෙන්නේ මේ. මේ ඔක්කොම මගේ ෆෝන් එකේ RAM ටික use වෙන app ටිකනේ. අපිට පුළුවන් මේ app ටික stop කරලා දාන්න. automatically run වෙන app ටික. ඊට පස්සේ ඒකත් පුළුවන් අපිට මෙන්න මේ අට බටන් එකේ බොඩ පස්සේ app 31ක් තියෙනවා. අට බටන් එකේ බොඩ පස්සේ මොන ඔය විදිහට app ටිකත් close වෙලා යනවා automaticallyම. අපිට අවශ්‍ය වුණොත් විතරක් අපිට app ටික ආයෙ open කරගන්න පුළුවන්. සමහර වෙලාවට ඔය ෆෝන් එක on කරපුවා off කරලා ෆෝන් එක on කරාට පස්සේ automatically සමහර app data on කරපුවාම on වෙනවා. ඒ on වෙන app වලින් තමයි ගොඩක් ඔයාගේ ෆෝන් එකේ බැටරි වහින්නෙත්, ඔයාගේ ෆෝන් එකේ data කැපෙන්නේ. ෆෝන් එකේ storage එක full වෙන්නෙත් බලපාන්නේ ඒවා තමයි. ඒවත් මේකෙන් අයින් කරගන්න පුළුවන්. ඔය විදිහට චුට්ටි වෙලාවක් යනවා ඔය විදිහට. ඔය විදිහට ඒ files ඔය විදිහට stop වෙලා යනවා. චුට්ටි වෙලාවක් යනවා මේ. ඉතින් ඇත්තටම මමත් සෑහෙන කාලයක් තිස්සේ මේ app එක පාවිච්චි කරනවා. මකා ගන්න බැරි සමහර කට්ටියට අපේ ෆෝන් එක මෙමරි ෆුල් වුණාට පස්සේ අපි දන්නේ නැහැ මේ කොච්චර මැකුවත් අපේ ෆෝන් එක මොන විදිහෙන් හරි ෆෝන් එක මෙමරි ෆුල් වෙනවා. ඒ ෆුල් වෙන්නේ අර විදිහට thumbnail file, char files එහෙම හැදුනට පස්සේ ඒ වගේන් තමයි ඔන්න බලන්න clean වුණා. ඒ වගේන් හැදෙන්නේ. ඒකින්ද ඒවා මකා ගන්න app එකක් තමයි මේක. 100%ක් සාර්ථක app එකක්. ගොඩක් හොඳයි මේ app එක. ඔයා දාගෙන පාවිච්චි කරලා බලන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් description box එකට දාන්න මම ඔයාලට උදව් කරන්නම්. අන්න දෙකද RAM එකත් clean වුණා. තව ගොඩක් මේකේ තියෙනවා ඔයාට වැඩ. ඔයා මේක පාවිච්චි කරලා බලන්න. එතකොට ඔයාලට තේරෙයි මම ඉදගත් දේවල් ටික විතරයි දැන් මේ වාට ස්ටෝරේජ් එක ක්ලීන් කරන්න ඔය විදිහට මම ඔයාලට පුළුවන් පාවිච්චි කරන app ටික ඉතුරු කරගෙන අනිත් app ටික permanentම ස්ටොප් කරලා දාන්න. ඒකත් පුළුවන් මේකෙන්. මෙන්න මේ විදිහට මම පාවිච්චි කරන app ටික හැර අනිත් app ඔය විදිහට ටික එකක් දාලා ඔය විදිහට අයින් කරගන්නත් පුළුවන්, ස්ටොප් කරලා දාන්නත් පුළුවන්. අන්ඉන්ස්ටෝල් කරලා දාන්න එපා. ඔයාලට ආයෙ ඕන වෙද්දි app එක ගන්න වෙනවනේ. ඒකින් අන්ඉන්ස්ටෝල් කරලා දාන්න එපා. හොඳයි ඔයා පාවිච්චි කරලා බලන්න. හොඳයි කියලා හිතනවනේ යාළුවන්ට ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න. මෙන්න මේ විදිහට ප්‍රොමෝෂන් එකක් තමයි ඔයාලට මම දෙන්නේ. යාළුවන්ට ෂෙයා කරන්න. මගේ channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ නරඹුවාට. මම ඔයාලට තව වැඩක් කියලා දෙන්නම්.
ඔයා සමහරවිට ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් තියෙනවනේ. සමහර වෙබ් බ්‍රවුසර් වලිනුත් ඔය විදිහට ෆෝන් එකේ මෙමරි ෆුල් වෙනවා. ඔයා බලන්න ඔයා සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් තියෙන සාමාන්‍ය Chrome එකෙන් තමයි යන්නේ. ඔයාගේ Chrome එකෙත් ගොඩක් ඔයා ඕපන් කරගන්න මුලින්ම Chrome එක. මම ඒකෙත් වැඩක් ඔයාලට කියලා දෙන්නම්. ඒකෙත් රැඳෙන දේවල්. දැන් මෙන්න මේ විදිහට අයිනේ තියෙන මේ ඉරිකෑරි මේ ඩොට් තුනක් තියෙන ඩොට් තුන ඔබන්න. ඊට පස්සේ ඩොට් තුන එපුවට පස්සේ settings වලට යන්න ඔයා. settings වලින් ඔයා යන්න මේ site settings කියලා තියෙන්නේ. මේ site settings කියලා වලට යන්න. ඔන්න ඔය විදිහට site setting එපුවට පස්සේ ඒකේ තියෙන cookies එහෙම ඒවා තියෙනවා. ඔය විදිහට බලන්න. ඒව මොකුත් කරන්න එපා. ඔයාගේ තියෙනවා ඒකේ storage කියලා එකක්. අන්න ඒක ඔබලා බලන්න. අන්න දැක්කද? අන්න ඔයා යන වෙබ්සයිට්ස් වල ඉතුරු වෙන thumbnail file. ඒ කියන්නේ මගේ උඩම වැඩියෙන්ම ගිහලා තියෙන උඩම වෙබ්සයිට් එක බලන්න ඒකේ MB 250ක් විතර රැඳිලා තියෙනවා. 267ක් තියෙනවා. 267ක් තියෙනවා. අපි නොදැනීම එතනත් ෆෝන් එකේ මෙමරි ෆුල් වෙලා තියෙනවා. අපිට පුළුවන් ඒ ටික ක්ලියර් කරන්න. ඔයා මේ යටම ගිහලා යටම clear site storage කියන බටන් එක ඔබන්න ඕනේ. එපුවට පස්සේ එතනිනුත් ඔයාලට මගේ 300 ගණක් විතර ආවන ෆ්‍රී. අන්න ඒ විදිහට කළා ඔයාගේ ෆෝන් එකේ storage එක ක්ලීන් කරගන්න පුළුවන් ඒ විදිහටත්. right එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ නරඹුවාට. channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝස් ඔයාලට එනවා. ඒ වගේම යාළුවන්ට share කරන්න. ආයෙත් එනවා ඔයාලට අලුත් වීඩියෝ එකක් කරන්. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට.